සාදරයෙන් පිළිගන්නවා vocal workouts with Vishmi series එකට. අද අපි මේ එකතු වෙන්නේ 8 වෙනි එපිසෝඩ් එකෙන්. ඔයගොල්ලෝ තාමත් පහුගිය සතිවල මම රිලීස් කරපු වීඩියෝස් බලුවේ නැත්නම් description box එකේ එපිසෝඩ්ස් වල links ටික මම දාලා තියෙනවා. කියලා check කරලා මේ වීඩියෝ එකට join වෙන්න. නැත්නම් ඔයගොල්ලන්ට මේ සින්දුව ගැන දැනගන්න ඕන නම් ඉගෙන ගන්න ඕන නම් දිගටම රැඳිලා ඉන්න. ඉතින් ඔයගොල්ලෝ already title එකෙන් දකින්න ඇති අද මම මොන සින්දුවද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කියලා. ඉතින් වෙනසකටත් එක්ක පහුගිය සතියේ මම කියලා දුන්නේ අපේ ලංකාවේ මේ වෙනකොට ජනප්‍රිය ගීතයක්. අද වෙනසකට එක්ක හිතුවා western style එකේ සින්දුවක් ඔයගොල්ලන්ට පොඩක් කියලා දෙන්න ඕනේ කියලා. මම කැමති මේ සින්දුව ඔයගොල්ලන්ට live version එකක් අඳුන්වලා දෙන්න The Voice Croatia season 3 knockouts 3 වල Adriana කියලා ගායිකාවක් මේ believer කියන සින්දු ගායනා කරනවා. හරිම ලස්සනයි කියන අපි ටිකකින් ඒ වීඩියෝ එකට යමු. මම description box එකේ link එක දාලා තිනවා ඔයගොල්ලන්ට වෙනම බලන්න ඕන. ඇයගේ riffs කීපයකුත් මම ඔයගොල්ලන්ට අද කියලා දෙනවා. ලස්සන riffs කීපයක් ඇය යොදා ගන්නවා මේ සින්දුව කියන්න. original picture එකේමයි තියෙන්නේ හින්දා කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ සින්දුව තියෙන්නේ අතරම B flat minor කියන scale එකේ pitch එකේ. ඉතින් මගේ advice එක තමයි ඔයගොල්ලෝ keyboard එකක් හරි guitar එකක් හරි use කරනවා නම් ඔයගොල්ලන්ට accompany කරගන්න practice කරන්න sing කරන්න keyboard එකක් use කරන්න අයට පුළුවන් එක semitone එකක් up කරලා transpose කරලා A minor එකට මේ B flat minor එක දාගන්න. ඒ කියන්නේ එකම pitch එකේ අපි sing කරන්නේ. නමුත් ඔයගොල්ලන්ට play කරන්න ලේසි මේ විදිහට. එතකොට අපි play කරන chords තමයි A minor, F major, E major. ඉතින් ගිටාර් එකේ නම් ඔයගොල්ලන්ට support කරගෙන play accompaniment එක විදිහට ඔයගොල්ලන්ට පුළුවන් first fret එකට capo එක දාලා A minor, F, E major කියන මේ chords තුන use කරලා අපි බලමු verse කොහොමද sing කරන්නේ කියලා. first verse එක second verse එක මේකේ මේ සින්දුවේ verses 4ක් තියෙනවා. verses 4ම සමාන melody එකකින් තමයි යන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් පොඩි පොඩි adjustments කරලා ඔයගොල්ලන්ට කැමති improvisations runs මේකට add කරගන්න. ඉතින් පළවෙනි verse එක plain open sing කරන්න කියන එක තමයි මගේ advice එක. මොකද අපි එකපාරට සින්දුව deliver කරන්න පටන් ගත්ත ගමන්ම නිකන් ඔක්කොම අපි දන්න riffs ඔක්කොම දාන්න ගියොත් ඒක හරි නැහැනේ. එකකින් කියන්නේ overwhelm වෙන්න පුළුවන් අපේ ප්‍රේක්ෂකයෝ. ඉතින් ඒ හින්දා අපි normal basic melody එක sing කරමු first verse එකේ. First thing first, I'ma say all the words inside my head. I'm fired up and tired of the way that things have been. Oh, ooh, the way that things have been. Oh, ooh. Maybe here. ඔගොල්ලෝ මේ verse එක, කියන්නේ මේ verses sing කරද්දී full chest voice and mixed voice එක use කරනවා නම් මම කැමති high parts යද්දී ඔයගලන්ට මේ කැලලට පුළුවන් falsetto නැත්නම් head voice use කරන්න. ඔයගලන් මේ chest area එකේ sing කරද්දී පුළුවන් තරම් voice එක open තියාගන්න. මොකද මේක හරි strong සින්දුවක් හින්දා ඒ color එක දෙන්න පුළුවන් ඔයගලන්ට. ඔයගලන්ගේ voice එක ටිකක් හොඳ open position එකක තියාගත්තොත් හොඳට කටහරලා හොඳට sing කරන්න. It was second verse එකත් මේ melody එක තමයි. Second thing, second, don't you tell me what you think that I could be. I'm the one at the sail, I'm the master of my sea. Oh, ooh, the master of my sea. Oh, ooh. මේ verses දෙකම මම කියන්නේ plain sing කරන්න ලොකු වැඩ දාන්න යන්න එපා. tone එක ගැන විතරක් focus කරලා sing කරන්න මේ විදිහට weight එකක් දීලා. ඊට පස්සේ එනවා අපි pre chorus එකට. අපිට පුළුවන් pre chorus එකේ පොඩි පොඩි දේවල් ටිකක් add කරන්න දැන්. pre chorus එක ගැන කතා කරද්දී ටිකක් අමාරු phrasing තියෙනවා. phrasing කියන්නේ අමාරු වචන ඉක්මනට තියෙනවා. අපි අර පොඩි කාලේ practice කරන්නේ tongue twisters එන්නේ වගේ ටිකක් මේ look at me, took to me, shook to me, feel me මේ විදිහට වචන එක ළඟ යනවා. ඉතින් මගේ ටිප් එක තමයි බේසියෙන් ඉගෙන ගන්න, අල්ල ගන්න නම් ඉස්සලම මේක කියවන්න. ඔව් කියවන්න sing කරන්න නැතුව. නමුත් කියවද්දී ඔයගොල්ලෝ මෙහෙම I was broken from a young age මෙහෙම නෙමෙයි මම කියන්නේ. rhythm එකට කියවන්න. නිකන් ඔයගොල්ලෝ rap කරනවා කියලා හිතලා I was broken from a young age taking my sulking to the masses writing my poems for the few that like මේ විදිහට ඔයගොල්ලෝ එක ළඟ rhyme කරන ගමන් කියවන්න. පස්සේ පුළුවන් ඔයගොල්ලන්ට melody එක try out කරන්න. I was broken from a young age taking my sulking to the masses writing my poems for the few that look me, took to me, shook to me, feel me, singing from heartache, from the pain, taking my message from the veins, speaking my
lessons from the brain, seeing the beauty through the. ඊට පස්සේ අපි එන්නේ කෝරස් එක. ඔගොල්ලොන් දැන් තමයි ඔන්න පොඩ්ඩක් අමාරුවේ වැටෙන අවස්ථාව. හේතුව තමයි මේකේ කෝරස් එකේ pain කියන මේ නෝට් එකත් එක්ක වර්ඩ් එක සිංක් කරද්දී ඔගොල්ලන්ට ඇති වෙන ප්‍රශ්නේ තමයි මේක කියන්න ඕනේ chest වලින්ද chest එක බෙල්ට් කරලාද මේ කෑල්ල කියන්නේ මොකද dynamics ඒ විදිහටම තියාගන්න ඕනේ හින්දා නැත්නම් head voice mix voice ද කියලා. මගේ advice එක ඔයගොල්ලන්ට chest voice වලින් easily මේක approach කරන්න පුළුවන් නම් chest voice එකෙන් sing කරන්න. නමුත් ඔයගොල්ලන්ට pain එකක් කියන්නේ ඔයගොල්ලන්ට pain එක sing කරන්න painful නම් chest voice වලින් belt කරලා ඔයගොල්ලන් අනිවාර්යෙන් mix voice train කරන්න ඕනේ මේ note එක sing කරන්න. pain මේ high note එක sing කරන්න. pain මේ mix voice එක ගැන මම අතරම next week එකේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. නමුත් මම අද ඔයගොල්ලන්ට පොඩි tip එකක් දුන්නොත් ඔයගොල්ලන් මේ mask area එක කියලා මම ඔයගොල්ලන්ට හඳුන්වලා දුන්නා head voice episode එකේ ඔයගොල්ලන්ට දැන් මම මේ කතා කරන දේවල් තේරෙන්නේ නැත්නම් ගිහිල්ලා බලන්න මගේ පහුගිය සතිවල episodes ඒ දේවල් ඉගෙනගෙන මේ episode එකට එන්න කියලා මම ඉල්ලනවා ඔයගොල්ලන්ගෙන්. නැත්නම් ටිකක් confused වෙයි මම මේ කතා කරන දේවල්. pain කියන මේ වචන කියද්දී ඔයගොල්ලන් focus කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ මේ mask area එකට. pain එතකොට තමයි ඔයගොල්ලන්ගේ මේ vocal projection එක හරියට place වෙන්නේ. ඒ කියන්නේ අපි මේ සින්දුව කියන අපි සද්ද මේ උගුරෙන් පිට වෙලා අපිට එක එක තැන් වලට අපේ place කරන්න පුළුවන් සද්ද. ඒ කියන්නේ එළියට නැත්තම් පිටිපස්සෙන් මේ විදිහට ගත්තොත් මම ටිකක් back end placement එකක් තමයි කරේ මගේ nasal cavity එකකින් පොඩක් එහා පිටිපස්සට. මේ විදිහට. නමුත් මට මේ සින්දුවට ඕනේ ටිකක් front placement එකක්. මොකද මේ සින්දුව ටිකක් energetically අපි sing කරන්න ඕන හින්දා. මේ විදිහට මම මේ මගේ සද්දේ focus කරනවා මේ mask area එකට. ඕගොල්ලොත් ඒ විදිහට තමයි කරන්න ඕනේ. ඕගොල්ලන් belt කරනවා නම් ප්‍රශ්නයක් නෑ. ඕගොල්ලන්ගේ dynamics තියාගෙන pain මේ විදිහට ඕගොල්ලන්ට belt කරන්න පුළුවන්. ඊට පස්සේ එක අතාරින්න එපා එකපාරට චුට්ටක් pain මේ විදිහට පොඩ්ඩක් depth එක තියලා end එකේ weight එක තියලා අතාරින්න. pain you made me a believer. ඉතින් ඕගොල්ලන්ට මේ සින්දුවේ growl technique එක use කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් break, build කියන වචන වලට යොදා ගන්න. මොකද lazy ඒ වචන දෙක pronounce කරන්න growl එකත් එක්ක. නමුත් ඔයගොල්ලන්ට හිතනවා නම් made කියන මේ you made me කියන made කැලලටත් ඔයගොල්ලන්ට පුළුවන් යොදා ගන්න. Pain, you made me a believer. energetically තමයි ඔයගොල්ලෝ sing කරන්න ඕනේ සින්දුවේ. ඊළඟ tip එක තමයි ඔයගොල්ලෝ දැන් මම tips කිහිපයක් කිව්වා. පළවෙනි tip එක full open තියාගන්න voice එක, full strong dynamics එක. දෙවෙනියට මම කිව්වා ඔයගොල්ලෝ mix voice එක use කරන්න ඕනේ කියලා. chest සහ mix voice එක මේ සින්දුවේ පුරාවට falsetto voice එක යන්න පුළුවන් ඔයගොල්ලෝ අර ඌ කියන parts use කරද්දී. තවත් මම කිව්වා ඔයගොල්ලෝ phrasing හදාගන්න ඕනේ කොහොමද කියලා. ඉස්සලම කියවලා rhythm එකට try කරලා sing කරලා ඊට පස්සේ melody එක try කරලා. ඉතින් lastly මම ඔයගොල්ලන්ට කියන්නේ ඔයගොල්ලෝගේ මේ කට හසුරන විදිහ ගැන focus කරලා ඔයගොල්ලෝගේ tone එක ඔයගොල්ලෝ produce කරන tone එක ඔයගොල්ලන්ට පුළුවන් හදාගන්න. ඉතින් ඒක ඔයගොල්ලෝ experiment කරන්න ඕන දෙයක්. මට මොකද ඔයගොල්ලෝ female සහ male කියන්නේ තනිකරම කොටස් දෙකක්. ඒ අතරත් ඔයගොල්ලෝගේ එක voice tones එනයි. ඉතින් එතකොට ඔයගොල්ලන්ට specifically ආවේනික වූ කටහඬක් තමයි තියෙන. ඉතින් ඒකත් එක්ක කොහොමද මේක tone එක adjust කරන්න කියලා ඔයගොල්ලෝ චුට්ටක් experiment කරන්න ඕනේ. sing කරලා පොඩක් imitate කරලා 100% imitating නෙමෙයි මම කියන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ identity එක තියාගෙන
just කොහොමද මේ සින්දුවට එනර්ජටික් මේ ෆීලින් එකක් දෙන්න කියලා ඔයගොල්ලන්ගේ ටෝන් එකෙන්. ඉතින් මම කිව්වා මම ඔයගොල්ලන්ට ෂෙයා කරනවා කියලා මගේ ෆේවරිට් ලයිව් වර්ෂන් cover එකක් ඒඩ්‍රියානා කියන මේ ගායිකාවගේ මම ඔයගොල්ලන්ට දැන් අහන්න දෙන්නම්. ඔගලන්ට ඇහෙන්නේ නැති ඇත් ලස්සන කියන්නේ හරි යුනික් එජි ටෝන් එකකින් තමයි සිං කරන්නේ. First thing first I'ma say මේ විදිහට ඔගලන් ફોකස් කරලා ෆ්‍රන්ට් එකට ફોකස් කරලා තමයි මික්ස් වොයිස් එක ප්‍රොජෙක්ට් කරන්නේ. තව දෙයක් තමයි අය කරේ අය raising on time කියන්නේ නැතුව පොඩ්ඩක් off the time off the beat I'ma say da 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 මේ විදිහට පොඩි ලස්සන ට්‍රික් එකක් කරනවා හරිස්සමෙන් කරන්න ඕන ට්‍රික් එකක්. මොකද ඔයගොල්ලන් easily out of tempo යන්න පුළුවන් හරියට මේක දැනගෙන කරේ නැත්තම්. same technique එක. වෙන note එකකට යනවා master of my CEO මෙතනට යනවා. ඊට පස්සේ pre-chorus මෙතන අය පොඩි ට්‍රික් එකක් යූස් කරනවා ඔයගොල්ලන්ට ඇහෙන්නේ නැති. මෙතනදී අර singing from heartache එයා singing from heartache කියලා වචන දෙක එකතු කරලා සිං කරනවා. හරි ලස්සන ඉෆෙක්ට් එකක් එනවා ඒකෙන්. අපි බලමු ඇය තව මොනවද කරන මට මතකයි රිෆ්ස් කිහිපයක් ඇය සිං කරනවා. La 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 pain කියලා අපහු එයා එතනට යනවා. ඉතින් මෙතන පොඩි රිෆ් එකක් කියන්නේ pain you made me you made me a believer pain මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඒ රිෆ් එකත් අල්ල ගන්න ඕන නම් pain you made me you made me a believer අපහු එයා එනවා ඊළඟ වචනේ. එයාත් growling technique එක use කරනවා එකපාරක්. melody එකත් චුට්ටක් එයා ලස්සනට මෙතන වෙනස් කරනවා. You made me you made me a believer pain you break me down you build me a believer listen to riff again. Hey, da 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 hey, oh let the bullets fly, oh let them rain. My love, my gravity came from pain. You made me, oh you made me a believer, believer. Maybe get up. මං ආයිසරක් ඔයගොල්ලන්ට ඕනනම් සිංහල වෙනනම් ඒ රිෆ් එක යා කියන pain oh let the bullets fly oh let them rain my life my gravity came from pain you made me a believer believer මේ විදිහට එය ලස්සන රිෆ් එකක් යූස් කරලා තියෙනවා. අපි බලමු අන්තිම වර්ස් එක අහලා කොහොමද එන්ඩ් එක ගන්න. The blood in my way. මෙතනදිත් එයා යූස් කරන්නේ මේ මාස්ක් ඒරියා එකට ફોකස් කරලා
පොඩි twang එකක් එක්ක අපි sing කරනවා කියලා කියනවා vocal technical terms වලදී. ඔයගොල්ලන්ට මේ tone quality එක produce කරන්න lazy පොඩි හිනාවක් විදිහට එක මේක sing කරනවා. Doesn't it say? End करना ලස්සන ගායනයක් අහලා බලන්න මම link එක description එකේ දාලා තියෙනවා මේ විදිහට පුළුවන් ඔයගොල්ලන්ටත් ලස්සන riffs add කරගන්න improvisations add කරගන්න මේ හින්දා තමයි මම මේ වීඩියෝ එක අතරම ඔයගොල්ලන්ට පෙන්නුවේ live versions බලන එකේ plus point එක තමයි මේ. ඉතින් ඔයගොල්ලන්ගේ සින්දුවක් අහනවා නම් හැමතිස්සෙම live versions බලන්න different versions ඒ කියන්නේ the voice එකේ නැත්නම් තව වෙනත් ගායකයෝ sing කරන මේ විදිහට. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් පොඩි දේවල් ඔයගොල්ලන්ගේ සින්දුවට ලස්සනට add කරගන්න. ඔයගොල්ලන්ටම invent කරලා මේක improvise කරලා sing කරන්න තේරෙන්නේ නැත්තම්. ඉතින් මං හිතනවා අද ඔයගොල්ලෝ මාත් එක්ක මේ ස්පෙන්ඩ් කරපු ටයිම් එක එන්ජොයි කරන්න ඇති කියලා. රැඳිලා ඉන්න දිගටම මාත් එක්ක subscribe කරන්න, comment කරන්න, ඔයගොල්ලෝගේ ප්‍රශ්න අහන්න, ඔයගොල්ලන්ට තියෙන තවත් මේ වගේ ඉගෙන ගන්න ආස සින්දු comment කරන්න මතක ඇතිව. එහෙනම් ලබන සතිය හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ සතියක්.